වණක්කම් දරුවනේ. අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ දෙමළෙන් කුරුල්ලන්ට කියන නම්. දෙමළෙන් කුරුල්ලන්ට කියන්නේ පරවේහල් කියලා. මුලින්ම ඉන්නේ පුරා. පුරා කියන්නේ පරවියාට. ඊළඟට එන්නේ හංසයා. හංසයාට කියන්නේ අන්නම් කියලයි. ඊළඟට එන්නේ වවුලා. වවුලට කියන්නේ වව්වාල්. ඊළඟට එන්නේ කිකිලි. කිකිලිට කියන්නේ කෝලි කියලයි. ඊළඟට එන්නේ කුකුලා. කුකුලට අපි කියන්නේ සේවල් කියලයි. ඊළඟට එන්නේ මොනරා. මොනරට අපි කියන්නේ මයිල් කියලයි. ඊළඟට එන්නේ කපුටා. කපුටට අපි කියන්නේ කාහම් කියලයි. ඊළඟට එන්නේ ගිරවා. ගිරවට අපි කියන්නේ කිලි කියලයි. ඊළඟට එන්නේ බකමූනෙක්. බකමූනට අපි කියන්නේ ආන්දෙයි කියලයි. ඊළඟට එන්නේ උකුස්සා. උකුස්සට අපි කියන්නේ පරුන්දු කියලයි. ඔයාලා මගේ ඔන්ලයින් පන්තිට සම්බන්ධ වෙන්න කැමති නම් ස්ක්‍රීන් එකේ පේන WhatsApp නම්බර් එකට ඔයාලගේ නමයි ශ්‍රේණියයි SMS කරන්න.